आईपोवन मम एसएल हेल्थ रिपोर्ट अदत मोबाइला गिसराट अहमदा बिना वगे अदत वीडियो करेंगे नया धन्नी पोल नेति किसी बाबू अमुदा भी देखा कि तुना किंग एको तो करेंगे ना गेतर काटती है मैं सामान्य पीटीबीएम तुंसी की वगे हाथर देने किन्ने के ना तैने कटा ऊपरी मोबाइला की ना रेसिपी का तमे मम्मी आदत देने आने हरी में पहासी हदागन लेसी मैं कितना मत मैं क्रमवत हदागन विधि मंगवा लड़के ला देना रहने ये ना वीडियो के बदल ना ये वाके माहौत एक करने पा लाइक कर ला शेयर कर ला सब्सक्राइब कर ला अनिवार्य में मैं के चैनल लेके दिए जाना या नहीं किला मंगवा लगे ही जाना ये वाके मैं अभी बाल हूँ अभी तो मैं बेड देगा हदागन निको हम तो गेने का इंग्रेडिएंट का मंगवा टपे ना इतिंग रहने ये ना वीडियो का अवसर मेरे काम में थिंग है मना और अंटर मैं प्रार्थना कर रहा था उसे सुबह दाव साथ पेन किला मित्र दिया पाम पेटी ग्राम हरे टम तुंसी या हरे दे पाम पेटी ग्राम तुंसी या तिया मित्र ने तेरा इस ग्राम टी स्पून एक काम मारा मैं ते हैं दी एक काम मारा ये वाके मित्र ना आमतौर पर पीटी का कपी दिया गया नौ ग्राम दहाई पाला को ये वाके मित्र ने तेरी लूनु कुडु ये टे बस से मित्र दिनों सीनी टी स्पून का हमारा कोई दिया गया ना मेट के तहत मेट है ना आवश्य इंग्रेडिएंट है पोल ने ती पोल आवश्य मने ती सुपीर में रोटियां तमाई मंगा दोबारा डे किया लेने डे हमने इतन अभी पड़ा मेरा के बॉक्स का वो लोग आते हैं ना मेरा के प्लास्टिक बॉक्स का काफी डे आवश्य करना मगर पीटीए का अन्ना मेरा के बॉक्स का कितना दम्मा हम एक मिनट में मेरे पीपे हो उलांग वादी ना पीट में इटी का रोलिंग कावर कर कर इन्ना एवा मुगुत आवश्य ने इतन गेदर दोरे वाला डे मेस एक नेता मेरा के मेस एक पावच कर बुला नत्ता हम लैल लक हो नत्ता वीदुरुआ मेरे देट पावच कर बुला ඔතින් ගෙදර වගකොඩි දෙන ඉතින් අපිට මේ වගේ රොටියක් හදාගන්න විදියක් නැහැ අපිට ක්‍රමයක් නැහැ මේ බරු නැහැ නෑ හැම දෙයක්ම හිතුවොත් අපිට ඒවා ලං හදාගන්න පුළුවන් ඕනි විදියට ඉතින් අපිට වතුරත් ඕනි කරනවා මේකට අවශ්‍ය ගන්න මේක හදාගන්න වතුර අවශ්‍ය කරනවා ඉතින් අපි බලමු පිටිටි ගනලා විනාඩි 20ක් විතර පියෙන්න ඇරලා කොහොමද මේ බ්‍රෙඩ් එක හදාගන්නේ කියලා ඉතින් මම මෙතන පිටිටි ක ඉස්සලාම අරන් තියනවා මේ පිටිටි කෙන් අපි ඉස්සලාම මේ ඊස් මේ ඊස් එක කවදාකවත් මේ පිටියකට දාලා අනන්න එපා. හේතුව මේකේ කැටගතිය ටිකක් වෙලා යනකම් මේක දිය වෙන්නේ නැහැ. ඒක නිසා අපිට බේලාසන කියන ඉතා ඉක්මනින් රෙසිපියක් හදා ගන්නවා නම් මේ ඊස් අනිවාර්යෙන්ම මේ විදිහට පාම් පිටි මේකෙන් ටිකක් අරගන්න මේ විදිහටම ස්පූන් දෙකක් වගේ අරගෙන මේක හොඳට කලවම් කරලා මේ කලවම් කරන්න කලවම් කරලා ඊට පස්සේ මේකම මොකද මේ සීනි ටිකක් එකතු කරගන්න සීනි ටිකක් එකතු කරගන්න ඊට පස්සේ වල මේ වතුර මේකේ ගානට මේ වතුර ටිකක් දාලා මේක කලවම් කරන්න අනිවාර්යයෙන්ම මේ විදිහට කලවම් කරගන්න ඉතින් මේක පොඩ්ඩක් කලවම් කරනකොට මේක පිපිලා මේ ඉස්සෙට ඉක්මනින් වතුර නිසා සග්ගලා වතුර කලවම් වෙන නිසා සග්ගලා මේක පිපිලා එනවා ඉතින් මේක විනාඩි 10ක් කර මේක තියන්න විනාඩි 10කින් වගේ විනාඩි 5කින් වගේ තියන්න බලන්න මේක හොඳට දිය වෙලා මේ ඉස් එක पेन दाल बबल मैं बबल दाल है ना इतने पास आप इलाटी पहा कि इधर से मेक आप मेक एक मेक अनागानी आने लापी बलम मैं ब्रेंड इतना एक मिनट अदागानी कोहम दिखेला मिला बीस मेक तीन मैं खाने लगे मैं बॉक्स का एतोट दाने मंगवा पेन मे बॉक्स का मेक आप आवश्यक मैं बॉक्स का इतनी का प्लास्टिक बॉक्स अनिवार्य तीन एम प्लास्टिक बॉक्स नेताओं प्लास्टिक कवर करके अंदर उलाम कवर कर लिना विस्सा को तीन तीवर पास मेक पीटी को पदमुट मेवला इतनी हेमना अभी मेक पिपन का इलाट पहा कपी चुटकला अभी एम इला पहा कि बस मैं वाले काबटे तीन दैंग अभी अभी पोट मे इन मे बल मेक मुंदर पिपिला दी आम वाल पे मुंदर मेक दैंग पिपिला दी इला पहा मेक पिपिला थिंग दैंग अभी मेक अवश्य नुनकना पीटी के අපි වල මතකද මම සීනි මේකට දැම්මා සීනි ලුණු මේකට දැම්ම එකතු කරලා තියෙන්නේ ලුණු මේ සීනි සීනි ඊසුයි මේකට එකතු කරලා තියෙන්නේ ලුණු කුඩු දැම්ම මම එකතු කරගත්තේ දැන් දැන් මේක දාන්න මේකට ඉතින් දැන් මේක හොඳට පදමට අනන්න වතුර වැඩි අවශ්‍ය නැහැ මොකද දැන් අපි මේකට වතුර තියෙන ඉඳලා ඔයාලා පේන ඇති මේ නේද අවශ්‍යක වතුර වැඩි කරගන්න එපා මේක වතුර වැඩි කරගත්තොත් අමාරුයි ඉතින් අපේ ගෑනට පදමට උගුල අනාගතුන මේක හරිද
මට කියන්න බෑ මේක වතුර මෙච්චර දාගන්න කියලා. මොකද මේ සමහර පිටිවලට වතුර සාමාන්‍යයෙන් පිටි වල අන්තය තමයි ගතිය වෙනස් වෙනවා. ඒක නිසා අතේ පදමට අපි පිටි එක අනා ගන්න ඕනේ. මෙතන මම පිටිකම් 300යි මම මේක පෙන්වන්නේ අතන් නරන් තියෙන්නේ. ඉතින් ගෙදර සාමාන්‍යයෙන් 6 දිනක් 7 දිනක් ඉන්නවා නම් ඕගොල්ලන්ට හිතුණු දැන් මේකට පිටිකම් තව 100ක් විතර එකතු කරගත්තා නම් උදේම ඇති. මොකද මේ රොටිය ඇත්තටම පරිප්පු වගේ දෙයක් එක්ක හදාගත්තාම කන්න පුළුවන් බඩ බැලල. දැන් उपयोग अड़े बॉक्स रोटी තින් දැන් අපි විනාඩි 20 කට පස්සේ මම ඔයාලට මේ මේක අරින්න දෙන්න මේක බලන්න පිටි එක පිළිලා තියෙන්නේ බලන්න බාරේද සොෆ්ට්වෙයර් ආ දිනවා ඉතින් දැන් අපිට රොටි එක හදාගන්න අපි හෙදි ඒ අතරවරේ අපි දීපත්පඩ ගින්දාස්පඩ රත් කරගමු මේ වගේ අපි උනාර රොටි පිටින් පුළුවන් හැටියක් ඔයාලා ගන්න ඉතින් අතරම ඉතාලු පහසුවෙන් මේ දෙක කරගන්න පුළුවන් හරිම සරලයි लुकड़े आधार මේ පිටි ටිකක් මේ මේස උට්ටම මෙහෙම දාගන්නවා. ඉතින් බලන්න දැන් අපිට මේ පිටි හා මේව අනන්න කොත්තු වතර මේස අහම්මනම් එහෙම අපිට අවශ්‍ය නැහැ. ඇත්තටම සර බොහොම සරල දේවල්. විතර එතන වැඩි හිතන්න එපා. අපිට දෙයක් කන්න ඕනනොත් අපිට දෙයක් ලබා ගන්න ඕන උත්සාහ කරොත් අපිට නොගෙන එක අපිට ලබා ගන්න බැරි කමක් නැහැ. අපේ උත්සාහයේ කැපවීම තියෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් දැන් ඊට පස්සේ මේ පිටි එක මෙහෙම දාලා මේක මේ දෙපැත්ත වෙන් කරලා පිටි එකට ඇවරින්න. මේ තෙල් චුට්ටක් මොහොෙන්නේ නැහැ මේකට තෙල් පොඩ්ඩක්වත් මොහොෙන්නේ නැහැ ඊට පස්සේ අපි මේක මෙහෙම වලපෙරන
රවුමට හදා ගන්න රවුමට හරි ඔය කැමති විදිහකට මේ රොටි හදා ගන්න පුළුවන් කැමති විදිහකට ඔයගලන්ට මේක හදා ගන්න පුළුවන් එහෙනම් ඉතින් හරිම මේ හරි පහසුයි බලන්න හැබැයි ඔයාලට මේක සාමාන්‍යයෙන් මේ විදිහට හදාගත්තට පස්සේ මේකේ මේ තරම් පිටි එක අපි අනිවාර්යෙන් අයින් කරන්න ඕනේ. මොකද අපි තාච්චිය දැම්ම පස්සේ මේක පිට වෙනවා. පිට වෙනවා මේ රොටිය පොඩ්ඩක් කරවෙන්න බෑ. ඒ නිසා පිටි මංග පෙන්නන්න ඔයාලට කොහොමද කරන්න කියලා. ඉතින් මේ බලන්න මේක හරිම සරල දෙයක්. ඉතින් මේ වගේ රොටියක් හදාගත්තාම ගෙදර කට්ටියත් එක්ක මේ රස විඳින්න පුළුවන්. ඉතින් පොල් ඕනේ පරිප්පුරක් මම ඔයාලට කිව්වා පොල් නැති පරිප්පු හදන විදිහ මම ඔයාලට දැන් ප්‍රදර්ශ කරලා පෙන්නුවා පරිප්පුවක් හදාගත්තාම ඒක ඕගලන් එක මේ හැමෝටම දන්න දෙයක් අම්මලා ඉතින් මේ වගේ දෙයක් හදාගත්තා මේ ඇත්ත එක පුදුම රසක් තියෙනවා තේ නතරම හරිනම් මේ දැන් ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට මෙහෙම අතින් මෙව කරන්න. ඒතකොට මේ පිටි ටික ඔක්කොම යනවා මේ විතර යනවා हरी මට නම් ඉතින් පොඩ්ඩක් මේක මොකද මම මේ වෘත්ති වැඩ කරන හින්දා මට මේක මේ වගේ අතට ටිකක් සැහැල් වෙන්න දැනෙනවා මේ රොටිය මේ අයින තියනවානේ මේ අයින දිගේ තමයි මේ රෝල යවන්න ඕනේ. ඒ රෝලයක් නැත්තම් ඔයාලා බෝතලයක් උනත් දිග සාමාන්‍ය රවුම් බෝතලයක් අරගෙන අරගෙන මේ ඉදිරියට කඩන් කර හල මේ කවන් මේ මේක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ මඩ තුනී කරනවා මේ විදිහට. රටේ මෙහෙම ඉස්සලා රෝලෙන් ගහලා මඩ තුනී කරනවා. अनिवार्यक लूनु මොන පරිප්පුවක් අලහොද්ද වගේ දෙයක් හදාගන්න. ඉතින් ඇත්තරම හරිම පහසු හරිම ගුණයි. මේ වගේ දේවල් ඇත්තරම අපිට අපි හදා කඩේ ගදා පෙරරෙයිය. අතින් හදාගෙන කන එක ඉතාමත්ම ප්‍රණීතව ගුණව සලිප් සෞඛ්‍ය ආරක්ෂිතයි. ඇත්තරම. ඉතින් මේක ඉන්න. දැන් අපි මේ රොටිය මේ පිටි මේ මම වාර දුන්නා මේ අපි දවල්ට පිටි ටික තින් වෙනුනේ. අසන් මේකට දා ගන්නවා මෙහෙම. පොඩ්ඩක් කලකට වල පේනද මේක විනාඩියක් වගේ යනකොට එක පිපෙනවා පොඩ්ඩක් පිපෙනවා තේම මේක සාමාන්‍යයෙන් අවන් එකේ හදා ගන්නත් පුළුවන් පීලම් පා ඇලුමිනියම් පොයිල් එකක් කොතලා මේ ඇලුමිනියම් පොයිල් එක උඩ මේක කියන්නේ සාමාන්‍ය පිතා බ්‍රෙඩ් කියලා කියනවා අපි කියන මේක පිතා බ්‍රෙඩ් එක කියලා වල පේනද මේ බුබුළු දාගෙන එනවා බලන්න මේ විදිහට මේ බුබුළු දාගෙන ඉන්නේ අර යට පිච්චෙනවා ඊට පස්සේ දෙපැත්ත මාරු කරනවා මම බලන්නේ ඊට පස්සේ මම මේ පැත්ත මාරු කර ගන්නවා හරිද මේ වතරේ වතර පෙරලා ගන්න මොකද මේක කර වෙන්න දෙන්න හොඳ නැහැ කර වුණාම මේ කන්න බෑනේ ඒකින්ද
මේ අතේ අපේ ඉදා පිටින් ප්‍රමාණය ඔයගොල්ලන්ට තේරෙනවනේ බ්‍රවුන් පාටට ලස්සන්ට මේක රොටිය නම් මම පාටට ගන්න. ඉතින් ඇත්තටම මේක ඉතම පහසු වැඩක්. කඩවල වලින් කන්න එපා. ආටිෆිෂල් කෑම කන්න එපා කවදාකවත්. අපි කන කෑම ගැන සැලකිලිමත් වෙන්න. අනිවාර්යයෙන්ම හදන කෑම ගැන හොඳ ප්‍රණීතවත් කෑම වේලක් අපේ අද්දකින් හදාගෙන කන්න පුරුදු වෙන්න. අපි කඩවල වලට පූජා කරන සල්ලි වලින් අපට ගෙදර 10 දෙනෙකුට කන්න පුළුවන් කෑම හදා ගන්න පුළුවන්. මේ පිළිබඳව බලන්න. තවත් දවසක තියෙනවා ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.